එයාලා ඔයාව මගහරිනවද? ඔයාට දැනෙනවද කවුරු හරි ඔයාව මගහරිනවා කියලා? එහෙනම් මේ දේවල් තුන අනිවාර්යයෙන්ම මතක තියාගන්න. පළවෙනි දේ, කවුරු හරි ඔයාව මගහරිනවා නම් ඒකේ තේරුම එයාට ඔයාව එපා කියන එක. ඒ නිසා බලෙන් එයා පස්සේ යන්න එපා. දෙවෙනි දේ, කවුරු හරි ඔයාට ගරු කරන්නේ නැත්තම් ඒ තැනින් නිහඬව අයින් වෙන්න. ඔයාගේ වටිනාකම නැති කරගන්න එපා. තුන්වෙනි දේ, ඔයාව මගහරින මිනිස්සු ගැන හිත හිත ඉන්නේ නැතුව ඔයාගේ දියුණුව වෙනුවෙන් වැඩ කරන්න. දවසක ඔයා දිනපු දාට ඒ අයටම ඔයාගේ වටිනාකම තේරේවි. Tamanගේ වටිනාකම දන්නේ නැති මිනිස්සු ළඟ ඉන්නවට වඩා තනියම ඉන්න එක දහස් වාර සැපයි. ඔයත් ඔයාගේ වටිනාකම අද ඉඳන් හදාගන්නවා නම් වටිනාකම කියලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ දේවල් හැමදාම අහන්න. මාව ෆලෝ කරන්න. මතක තියාගන්න, හීන පස්සේ දුවන එක කවදාවත් නතර කරන්න එපා.